ඔයාලා thumbnail එකේ දැක්කා වගේම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් computer science ගැන interest එකක් තියෙන අපේ යාළුවෝ ඉන්නවා ගොඩක් software development side එකේ ඉන්න ඒ වගේ programming ඒ වගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් ඒගොල්ලන්ට තමයි අද මම මේ website එක ගැන කියලා දෙන්න යන්නේ. ඉතින් අපි යමු website එකට ගිහලා බලමු මොනවද ඒකේ තියෙන්නේ සහ අඩංගු වෙන දේවල් මොනවද කියලා. හරි මම record එකෙන් දාලා තියෙන්නේ. මම ඉතින් සුපුරුදු පරිදි open කරගන්නවා Microsoft Edge එක. ඊට පස්සේ ඒකේ website එකේ නම තමයි Geeksforgeeks. උතන මෙන්න එහෙම ගහනකොට වෙනවා site එකේ නම. ඉතින් මේක තමයි website එක. ඉතින් ඇත්තටම සුපිරි website එකක් programming languages ඉගෙන ගන්න අයට ඒ වගේම computer science. ඉතින් website එකට ගියම පස්සේ අපිට මේ වගේ තමයි එලාගේ site එක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපිට මෙතන තියෙනවා dark mode එක, ඒ වගේම light mode එක, මේ දෙකම තියෙනවා. ඉතින් කැමති එකක් දාගන්න ඕන නම් dark mode එකට කැමති ඉන්න මම මේක දාගන්නවා. ඉතින් ඒක අපි ගත්තන් පස්සේ ඔයාලා programming side එක, ඒ වගේ web designs, එතකොට ඔයා කැමතිම ගොඩක් computer science පැත්තේ දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන් මේ site එකේ තියෙන දේවල් අපිට පාවිච්චි කරලා. ඉතින් උදාහරණයක් විදිහට මම මෙතන පෙන්නන්නම් tutorials කියලා මෙතන තියෙනවා DSA, data science, web tech courses ඒ වගේ අපිට ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට මාතෘකා ටිකක් බලා ගන්න පුළුවන්. Trending now, එතකොට data structures, algorithms, system designs ඒ වගේ දේවල් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ගොඩක් තව පහළට ගියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් practice, learn, read ඒ වගේ දේවල්. එතකොට මෙතන search bar එකක් තියෙනවා අපිට කැමති දේවල් ඉගෙන ගන්න පුළුවන් ඕනම දෙයක් මෙතන අපිට ගහන්න කියලා තියෙනවා. මොනවද ඉගෙන ගන්න ඕන කියලා අහනවා. ඉතින් අපිට එතන type කරන්න තියෙන්නේ මේ හා සම්බන්ධ දේවල් ටික. ඊයරට ඇද්දි මෙතන බලා ගන්න පුළුවන් මේ වගේ එලා වෙන් කරලා කැටගරි කරලා තියෙනවා. machine learning ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් දැන් මෙතන tutorials කියන එකට mouse එක ගෙනිච්චොත් අපිට බලා ගන්න පුළුවන් උඩින්ම Python tutorials තියෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. එතකොට ඒගේ functions, Python operators ඒ වගේ ගොඩාක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. data structures ඒ වගේ. ඊට පස්සේ Java ගත්තන් පස්සේ ඒකත් programming language එකක් ඔයාලා දන්නවා. ඒකෙත් ගහලා දෙනවා Java programming language එකේ Java tutorials, data types, variables ඒ වගේ ගොඩාක් බලා ගන්න පුළුවන්. Java collections ඒ වගේ ගොඩාක් බලා ගන්න පුළුවන් මෙතන අපිට. programs ඒ වගේ ගොඩාක් බලා ගන්න. මෙතන ඔයාලට පේනවා programming languages තියෙනවා. C, JavaScript, PHP ඒ වගේ ගොඩක් බලා ගන්න පුළුවන්. system design, එතකොට interview corner, computer science subjects යටතේ ගත්තන් පස්සේ mathematics, operating systems ඒ වගේ ගොඩාක් බලා ගන්න පුළුවන්. computer network ඒ වගේ දේවල්. ඊට පස්සේ මෙතන Linux tutorials වගේ දේවල් බලා ගන්න පුළුවන්. software testing tutorial, testing tools ඒ වගේ 100 ගණනක් දේවල් අපිට මෙතන බලා ගන්න පුළුවන්. එතකොට databases ගත්තන් පස්සේ මේ ඔයාලා දන්නවා මෙතන SQL සාමාන්‍යයෙන් ඔයාලා ගොඩක් ඇහිලා තියෙනවා. MySQL ඒ වගේ දේවල් ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Android හා සම්බන්ධ දේවල් ගත්තන් පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. Android tutorials, Android Studio tutorials තියෙනවා. ඒ වගේ දේවල් විතර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Excel ගැන මොකද්ද මේ Excel කියන්නේ? ඒ වගේ දේවල් ගැන බලා ගන්න පුළුවන්. Microsoft Excel tutorials තියෙනවා. ඊට පස්සේ mathematics ගත්තන් පස්සේ ඒ වගේ දේවල් අපිට ඕන දේවල් يعني අපිට ඕන ටික මේකට ඒ වගේ දේවල් ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ SEO දේවල් තියෙනවා. මොනවද මේ SEO කියන්නේ? ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අපිට ගොඩාක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ site එකට ඔයාලා ඇවිල්ලා බලන්න. ඉතින් ඔයාලා ඉගෙන ගන්න දේවල් වලට අමතර දේවල් මේකෙන් ගොඩක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේ site එකට ඇවිල්ලා පොඩ්ඩක් ඔයාලට තියෙන ගැටලු ප්‍රශ්න ඒවා පොඩ්ඩක් search කරලා බලලා ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් මේ site එක ඔයාලා ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා දැන් field එකේ වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ දැනුම වැඩි දියුණු කරගන්න, නොදන්න දේවල් තවත් දැනගන්න, ඒ වගේ දේවල් දැනගන්න මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න. ඉතින් channel එක subscribe කරලා නැති අය දැන්ම subscribe කරන්න යට තියෙන බටන් එක ඔබලා අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. මම නිපොන් දිර්ෂාන්.